ආයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඕලොක් මැෂිමක් නැතුව අපි කොහොමද සයිට් සීම් එක විවරයක් සහිතව නිර්මාණය කරගන්න කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් අලුත් දෙයක් මේ වීඩියෝ එක තුලින් ඉගෙන ගන්න. ඉතින් මම මේ විදිහට රෙදි කොටස් දෙකක් අරගන්නවා. ඉතින් ඔයාලා මේ විදිහට රෙදි කොටස් දෙකක් අරගන්න පුරුදු වෙනකන් එහෙමත් නැත්නම් ඔයාලට එකවරම මම මේ කියලා දෙන විදිහට කුර්තා එකක් සඳහා නැත්නම් ඕනෑම බ්ලවුස් එකක් සඳහා විවරය සහිතව නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම රෙද්ද හොඳ පිට කොටස් දෙක එක උඩ එක තියාගෙන මේ විදිහට අඟල් භාගෙ බැගින් ලයින් දෙකක් ඇඳ ගන්නවා. සාමාන්‍යයෙන් ඔයාලා අංශයට දෙන්නේ අඟලක්නේ. එතකොට අඟලක් දෙනකොට මේ විදිහට අඟල් භාගේ ලයින්ස් දෙකක් මේ විදිහට ඇඳ ගන්න. ඊට පස්සේ ඔයාලා තීරණය කරගන්න ඔයාලට අවශ්‍ය කරන විවරයේ උස කීයද කියලා. ඔයාලට විවරයේ සඳහා අඟල් 10ද 5ද ඒ ප්‍රමාණය මුලින් තීරණය කරලා මෙන්න මේ විදිහට මාක් එකක් දාලා එතෙන් සිට නැවත අඟල් භාගයක් ඉහළට උස්සලා මෙන්න මේ ආකාරයට හැඩ කරලා කපා ගන්න ඕනේ. මේ පළවෙනි ලයින් එකේ තමයි අපි මේ හැඩය ඇඳගත්තේ. මෙන්න මේ විදිහට අඟල් භාගය අපි විවරයේ තියෙන තැනින් කපලා ඉවත් කරගන්න. විවරයේ අඟල් 5ද 10ද ඒ කොටසින් තමයි අඟල් භාගය අපි කපලා ඉවත් කරගන්නේ. ඊට පස්සේ හොඳින් බලන්න මම මොනවද කරන්න කියලා. දැන් මං අඟල් භාගයක් පහලින් කපා ගත්තේ පහලින් කපා ගත්තේ අපේ විවරයේ තියෙන ස්ථානයේ. ඔයාලා තීරණය කරන්න ඕන කොච්චර ප්‍රමාණය විවරය සඳහා ඕනේද. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේ වගේ රිබන් එකක්. ඉතින් ඔයාලට අඟල් කාලේ අඟල් භාගේ බේබි රිබන් එකක් ගන්න පුළුවන්. මේ විදිහට මම මුලින්ම අඟල් භාගෙට පළවෙනි ලයින් එකේ ඉඳලා මහගෙන එනවා. මතකනේ අපි ලයින්ස් දෙකක් ඇඳගත්තා. මේ පළවෙනි ලයින් එකේ මෙහෙම මහගෙන ඇවිල්ලා මෙන්න මෙතනින් අපි මේ විදිහට ඇන්ගල් එකටත් මේක මහලා හොඳින් ටැග් කරගන්නවා. දැන් අපි ඇන්ගල් හැඩයට මේක කපාගෙන තියෙන්නේ. ඒතර මේ විදිහට මහ ගන්නවා. දැන් අපි මේක අනිත් පැත්තට හරව ගන්න. දැන් අපි හොඳ පිටින්නේ මේක මහලා තියෙන්නේ. දැන් අපි මෙන්න මේ විදිහට කන පිටට හරව ගන්නවා. දැන් මම ඔයාලට කිව්වනේ ඕලෝක් මැෂිමක් නැති අයට මේක වඩාත් ප්‍රයෝජනවත් කියලා. දැන් අඟල් භාගෙට අපි මේ විදිහට නැවත අර ඇන්ගල් එක ළඟට වෙනකන් මහගෙන එනවා. අපි දැන් සාමාන්‍යයෙන් කුර්තා එකක් වගේ මහනකොට අංශයට අඟලක්නේ තියන්නේ. ඒ විදිහට එතකොට අඟල් භාගේ අපි මෙහෙන් වාසි වලට යොදාගෙන තියෙනවා. ලයින් දෙකක් ඇඳගත්තේ අපි ඒකයි. දැන් මේ විදිහට ගත්ත රිබන් එක සපත්තු උස්සලා මේ ඇන්ගල් එක අපි ගත්ත තැන තියෙනවනේ එන්නේ ස්ථානයට මේක තියාගන්න. තියලා ඒක හොඳින් ටැග් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට රෙදි කොටසේ එක කොටසක් දැන් පහළ විවරේ සඳහා අපි තියාගෙන තියෙනවනේ කොටස් දෙක එකට මෙන්න මේ විදිහට ඉස්සල්ලාම කට් මාක් එකක් දානවා අඟල් භාගෙට. මතකනේ අපි ලයින්ස් දෙකක් ඇඳගත්තා. එතකොට මේ එක ලයින් එකක් අපි උඩින් දැන් මහගෙන ඇවිල්ලා තියෙනවා. පහළ එකෙන් අපි අඟල් භාගේ කපලා ඉවත් කරගත්තා. එතකොට අපිට පහළට අඟල් භාගයක් ඉතිරි වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මේ රිබන් එක මෙන්න මේ ආකාරයට නමාගෙන ට්‍රයැන්ගල් එකක් වගේ හිටින නමාගෙන පහළටම මහගෙන එනවා. මේ ඇඳලා තියෙන ඉරදිගේ ඔයාලට මේක මහගෙන එන්න පුළුවන්. මතකනේ යටින් තියෙන රෙදි කොටසෙන් තමයි මම මේක මහගෙන තියෙන්නේ. පහළටම මහගෙන ඇවිල්ලා ඔයාලා ටැග් කරලා අනවශ්‍ය රිබන් කොටස කපලා ඉවත් කරන්න පුළුවන්. දැන් අපි අනිත් පැත්තත් මහගන්න අවශ්‍ය වෙනවා. මේක පහළ සිට ඉහළට මහන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඉහළ සිට පහළට මහගන්නත් පුළුවන්. ඉතින් මම මේ ආකාරයට පහළ සිට ඉහළට මහගෙන එනවා. මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්න ඕනේ.
දැන් හොඳින් බලන්න අපි දැන් මෙහෙම මහගෙන තියෙනවා. දැන් හොඳ පිට පැත්තෙන් අපි නැවත මේක හරවලා හොඳ පිට පැත්තෙන් අපි උඩින් මහගෙන එනවා. මෙන්න මේ ආකාරයට. එතකොට හරි ලස්සන ෆිනිෂින් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතනින් කියන්නේ විවරේ පටන් ගන්න තැනින් ඔයාලා මේ විදිහට ඉදිකට්ට ඇතුළට දාලා සපත්තුව හරවලා ලස්සනට මේක නැවත හරවලා පහලට මහගෙන එන්න. එතකොට ලස්සනට ඔයාලට මේ විවරේ හදා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට ඉතින් ඉදිරියටත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝස් මං අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න ළඟම තියෙන bell button එකත් click කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට පුළුවන් බලා ගන්න. ඉතින් මේ විදිහට තමයි අපි මේ විවරය හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ලස්සනට මේක අපි නිමා කරගෙන තියෙනවා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.